ඔයත් ඔයාටම කියලා ස්කින් කෙයාර් රුටීන් එකක් තාම පටන් ගත්තේ නැද්ද? එහෙනම් ජපානයේ ෆාස්ට් මූවිං ප්‍රොඩක්ට් රේන්ජ් එකක් වන හද ලැබෝ ගොකුජුන් ප්‍රොඩක්ට් සීරීස් එකත් එක්ක ඔයාගේ ස්කින් කෙයාර් රුටීන් එක පටන් ගන්න. මං කියලා දෙන්නම් කොහොමද මේ ප්‍රොඩක්ට්ස් යූස් කරන්න කියලා. මේ තමයි හද ලැබෝ හයිඩ්‍රේටිං ෆේස් වොෂ් එක. මේක අපිට දවසට දෙපාරක් යූස් කරන්න පුළුවන්. මේක all skin type face wash එක. මේකෙන් ස්කින් එකේ තියෙන dryness and dullness එක අයින් කරලා හොඳ මොයිස්චරයිස්ඩ් ස්කින් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි මේකප් රිමූවර් එකක් විදිහටත් මේ ෆේස් වොෂ් එක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි යූස් කරන්නේ හද ලැබෝ හයිඩ්‍රේටිං ලෝෂන් එක. ෆේස් වොෂ් එකෙන් හොඳට ෆේස් එක ක්ලෙන්ස් කරගත්තට පස්සේ මේක යූස් කරන්න පුළුවන්. මේ ලෝෂන් එකෙන් ෆේස් එකේ ග්ලාස් ෆිනිෂ් එකක් ගන්න පුළුවන්. ඉතින් ටෝනර් එකකට වඩා හද ලැබෝ ලෝෂන් එක ටිකක් ස්පෙෂල්. අපේ තර්ඩ් ස්ටෙප් එක තමයි හද ලැබෝ UV ජෙල් එක. මේ ප්‍රොඩක්ට් එකේ විශේෂත්වය තමයි හයලුරොනික් ඇසිඩ් එක අඩංගු නිසා අපේ ස්කින් එකේ මොයිස්චර් එක ප්‍රොටෙක්ට් කරනවා. ඒ වගේම තමයි විටමින් C අඩංගු නිසා ස්කින් එකේ බ්‍රයිටනින් එක වැඩි කරන්නත් UV ජෙල් එක හෙල්ප් කරනවා. SPF 50+ and PA+ අඩංගු එකම ප්‍රොඩක්ට් එක නිසා සන් ප්‍රොටෙක්ෂන් එකක් විදිහටත් මේක යූස් කරන්න පුළුවන්. UV ජෙල් එකේ අනිත් ස්පෙෂල්ම දේ තමයි සන්ස්ක්‍රීන් වල වගේ වයිට් කාස්ට් එකක් මේකේ නැති එක. නෙක්ස්ට් ස්ටෙප් එක තමයි හද ලැබෝ හයිඩ්‍රේටිං ක්‍රීම් එක. මේකේ මොයිස්චරයිසින් එක ගොඩක් වැඩි නිසා මං වගේ ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ට නම් මේක ගොඩක් යූස්ෆුල් වෙනවා. මේ ක්‍රීම් එක නයිට් ක්‍රීම් එකක් විදියට වගේම ඩේ ක්‍රීම් එකක් විදියට සන් ප්‍රොටෙක්ෂන් එකත් එක්කත් යූස් කරන්න පුළුවන්. සෝ මේ හද ලැබෝ ප්‍රොඩක්ට් සීරීස් එක ඩ්‍රයි ස්කින් එකක් තියෙන ඔයාට ඔයාගේ ස්කින් එකේ හයිඩ්‍රේෂන් එක වැඩි කරගන්න වගේම ඔයාගේ ස්කින් එක ප්‍රොටෙක්ට් කරගන්නත් ගොඩක් හොඳ ප්‍රොඩක්ට් රේන්ජ් එකක් විදිහට මට ඔයාලට හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්..